විස කටු වැනි ආතුර වූ සිතට මගේ. ඔබ මට කියා දුන්නු සෙත් කවියක් කියන්න, නිවැරදි මිනිසුන් කොයි දෙසද ඉපදුනේ. මහ වැස්සක් බිමට හෙලා නිදහස් වූ අහසක් සේ. ඔබ නිසල්මනේ පා හිඳින්න, ඔබේ නිහඬ බව මට බෑ දරාන ඉන්න. අනේ තව ටිකකින් හිනා වෙලා කතා කරන්න, ඔබේ නිහඬ බව මට බෑ දරාන ඉන්න.